Easy go. Round, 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 round. ඉතින් බොයිස් බූයා පාස් එක පැත්තට ආපුවහම මෙහෙම තමයි ඉතින් පෙන්වන්නේ බූයා පාස් එකේ හෝම් එක. ඒ වගේම ඔයාලට මේකේ ප්‍රීමියම් එක 70ක මචං ඩිස්කවුන්ට් එකක් දීලා තියෙනවා ගරීනාගෙන්. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් පළවෙනියට තියෙනවා මචං ගර්ල්ස් බන්ඩල් එකක්. ඉතින් නෝ සිග්නල් බන්ඩල් කියලා තමයි ඉතින් මේක නේම් කරලා තියෙන්නේ. ඒ වගේම මේක පට්ට මූණට මචං මාස්ක් එකක් තියෙනවා දැන් ටීවී එකේ ඉතින් දාලා තියෙනවා. ඉතින් ටීවී වල බක් එක වගේ තමයි ඉතින් ආයෙ ඉතින් පට්ටම පට්ට බන්ඩල් එකක් ගර්ල්ස් බන්ඩල් එකක්. ඉතින් නෝ සිග්නල් බන්ඩල් එකක් ඉතින් පට්ට ඊට පස්සේ මචං දෙවෙනි පැත්තට ගියහම ගන්නක් බලා ගන්න ඉතින් දවස් ගානකට. ඒ වගේම තව ගියහම ගන්න ලූට් බොක්ස් එකක් තියෙනවා. ඒකත් ඉතින් ගොඩක් දුරට සුපිරි. ඒ වගේම ඉස්සරහට ගියහම තමයි ඔයාලට බලා ගන්න පුළුවන් නේම් එකට බැනර් එකක්. ඒ වගේම තව කාර් එකක් බලා ගන්න පුළුවන් ඔයාලට. ඒකටත් ස්කින් එකක් තියෙනවා. ඒ වගේම ඔයාලා බලා ගන්න පුළුවන් මචං රිමෝට් කන්ට්‍රෝල් මේ ස්කයි බෝඩ් එක. ඉතින් මචං ගසින් නම් බයිදි වෙන හින්දා බයිදි එක වට. ඒ වගේම ඔයාලා බලා ගන්න පුළුවන් බෝම්බ එක. ඒක ඇනිමේෂන් එකක් දැක්කා ඔයාලා. ඒ වගේම ඔයාලා බලා ගන්න පුළුවන් මචං ගන් එකක්. මේ ගන් එක තමයි කලින් පෙන්නුවේ. ඒ වගේම ඔයාලා බලන නයිෆ් එකක් බලා ගන්න. මේක නයිෆ් එකේ ස්කින් එකක්. ඒ වගේම ඔයාලා බලන බලන සුපිරි සුපිරි මාස්ක් එකක්. ඉතින් මේකත් ඉතින් වත් නිකන් නිදාගෙන එකක් වගේ. ඒ වගේම ඔයාලා බලන මචං බලන්න බෑක් පැක් එකක්. ඉතින් ජෙට් එකක් වගේ බෑක් පැක් එකක් තියෙන්නේ. ඒ වගේම ඔයාලා මචං බලා ගන්න පුළුවන් ලූට් බොක්ස් එක. ඉතින් නෝ සිග්නල් ලූට් බොක්ස් එක. ඉතින් බ්‍රෝකන් TV. ඉතින් පට්ටම පට්ට ලූට් බොක්ස් එකක් තමයි. ඉතින් ඇනිමේෂන් ලූට් බොක්ස් එකක් වගේ තමයි. ඊළඟ ඔයාලා ඉතින් ගිහම බලන්න පුළුවන් පට්ටම පට්ට මචං TV wall එක. ඉතින් ඒකත් ඉතින් පට්ටම පට්ට වාසියක්. ඉතින් ඔයාලා ඊට පස්සේ අන්තිමට බලන්න පුළුවන් මචං බොයිස් නෝ සිග්නල් බන්ඩල් එක තියෙනවා. ඉතින් මාක්ස් එක මචං TV එකට නෝ සිග්නල් එකක් ගියා වගේ තමයි ඉතින් කියන්නේ. ඉතින් මචං එයා කීට් එකේ මචං පිටිපස්සේ තියෙන සේ ඇනිමේෂන් එකක් වගේ ප්ලේ වෙනවා. ඉතින් හා ඉතින් පට්ටම පට්ට වාසියක්. ඉතින් ඔයාලා ඉතින් මේක ඉතින් දාගන්න ඉතින් ආ ඉතින් සුපිරි සුපිරි වාසියක්. ඉතින් ආයෙ පට්ටම පට්ට වාසියක්. ඉතින් අගොල්ලෝ අදට මං ගිහින් එන්න.